ඉතාමත් ඉක්මනින් අරගලයේ නව මුහුණුවර මේ රටට හඳුනා ගැනීමට හැකියාව ලැබීවි. නව මුහුණුවර හරහා දුර්දාන්ත පාලකයන්ට විරුද්ධව ගතියුතු පියවර සියල්ලක්ම ගනිමින් ජනතාව අරගලයේ වටා රොක් කර ගනිමින් මේ අරගලය තවදුරටත් අඛණ්ඩව ඉදිරියට යනවා. අරගල කරුවෝ මර්ධනය කිරීමේ මජර වැඩපිළිවෙල දැන්වත් නවත්තලා ඒ වෙනුවට මේ රටේ මිනිස්සු මුණ දීලා ඉන්න තත්වයන් පිළිතුරු සොයන තැනට මේ පාලකයන්ට යොමු වෙන්න සිද්ධ වෙයි. විවිධ නඩු පවරමින් අරගල කරුවන්ව මර්ධනය කරනවා. මේ ක්‍රියාවලිය පොලිසිය වහාම නතර කරන්න ඕනේ. අධිකරණ ක්‍රියාවලි හරහා මේ විදියට අරගල කරුවන් මර්ධනය කිරීමේදී අනාගතයේදී අධිකරණ ක්‍රියාවලිය හරහාම ඒ සඳහා උත්තර බඳින්න වෙයි. ජේෂ්ඨ නියුච්ච පොලිස්පති දිශබන්තු තෙනකුන් මහතාට මැයි 10 දා සිදු කළ පහර දීමට අදාළව තවත් සැකකරුවන් 8 දෙනෙකු කොළඹ අපරාධ කොට්ටාසය මගින් අත්අඩංගුවට තිබෙනවා. මෙම සිද්ධිය සම්බන්ධයෙන් තවදුරටත් විමර්ශන ක්‍රියාත්මකයි. මෙත්‍ර අනවසරයෙන් අග්‍රමත් කාර්යාලයට ඇතුළු වීම සම්බන්ධයෙන් ප්‍රකාශ ලබා ගැනීම සඳහා අරගලයේ නිරතව සිටි ශිහාන් මාලක නැවැත්තා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට අද කැඳවා තිබුණා. ගාලු මුදුර අරගලයේ පැවති භූමිය මින් ඉදිරියට පොදු කටයුතු සඳහා භාවිත කළ හැකිවත් අනවසර කිසිදු ඉදිකිරීමකට ඉඩ ලබන් නොදෙන බව නාගරික සංවර්ධන අධිකාරිය පවසනවා. පසුගිය දිනවල එම භූමියේ විශාල පිරිසක් සැරිසැරීම හා සිදු කළ විවිධ ක්‍රියා හේතුවෙන් එහි තෘණ භූමියට හානි සිදු වී ඇති බවයි නාගරික සංවර්ධන අධිකාරිය පෙන්වා දෙන්නේ.